ඉතින් අද ඔක්තෝබර් මාසේ අන්තිම සතියේ සීතල දවසක්. ඉතින් මේ බලන්නකෝ මං ඉන්නේ මගේ වට්ටක්කවැල ගාව. දැන් ඉතින් සීතල වැඩි කමට මගේ වට්ටක්කවැල මැරිලා ගිහිල්ලා. ඉතින් ඒ වුණාට මගේ වට්ටක්ක ගෙඩිය හොඳට තියෙනවා. ඉතින් මගේ අද ලෑස්තිය වට්ටක්ක ගෙඩිය කඩා ගන්න. ඉතින් මම වවපු වට්ටක්ක වලින් කඩාගත්ත වට්ටක්ක ගෙඩිය. ඉතින් මට හරි සතුටුයි. දැන් ඉතින් මගේ ලෑස්තිය වට්ටක්ක වලින් මාළුවක් හදන්න පොල් එකතු කරලා. සාමාන්‍යයෙන් අපි වට්ටක්ක වලින් හදන්නේ පොල් කිරි එකතු කරලා කිරට. ඉතින් අද මගේ ලෑස්තිය අඹරපු පොල් එකතු කරලා පොල් මැල්ලුමක් වගේ වෙන්න වට්ටක්ක හදාගන්න. ඉතින් ඕගොල්ලොත් එකතු වෙන්න මගෙත් එක්ක කොහොමද වට්ටක්ක වලින් පොල් මැල්ලුමක් හදන්නේ කියලා බලන්න. අනේ කවර දෙන්නකෝ. ඉතින් අද මම උයන්න ගන්නේ මගේ වට්ටක්ක ගෙඩියෙන් මෙන්න මේ තරම් විතර කෑල්ලක් තමයි. ඉතින් ඒ කියන්නේ මෙන්න මේ වගේ කෑලි 5ක විතර ප්‍රමාණයක් තමයි මම ගත්තේ අද. ඉතින් මේ විදිහට වට්ටක්ක වලට පොල් එකතු කරලා උයාගනිද්දී අපි මුලින්ම කරන්නේ අපි අර කපාගත්ත වට්ටක්ක කෑලි ටිකට වතුර චුට්ටක් එකතු කරලා තම්බ ගන්නවා. ඊට පස්සේ දැන් වට්ටක්ක ටික හොඳට තැම්බුණාට පස්සේ අපි අඹර ගන්න පොල් මිශ්‍රණය වට්ටක්ක ටිකට එකතු කරලා හොඳට කලවම් කර ගන්නවා. ඉතින් දැන් අපි බලමු කොහොමද වට්ටක්ක ටික තම්බ ගන්නේ කොහොමද පොල් මිශ්‍රණය අඹර ගන්න කියලා. ඉතින් දැන් මම කහ එකතු කරනවා. කහ අපිට පුළුවන් එකතු කරන්න මේස හැඳි කාලක් භාගයක් විතර අතර ප්‍රමාණයක් තමන්ගේ වට්ටක්ක ප්‍රමාණය අනුව එකතු කරන්න පුළුවන්. ඉතින් දැන් මම එකතු කරනවා ලුණු එකතු කරන්න පුළුවන් මේස හැඳි භාගයක් 3 කාලක් විතර තමන් ගත්ත වට්ටක්ක ප්‍රමාණයට අනුව. දැන් මම වතුර එකතු කරනවා. ඉතින් මම මේ වගේ හැඳි එකමාරක් විතර තමයි එකතු කරන්නේ. ගොඩාක් එකතු කරන්නේ නැහැ. ගොඩක් එකතු කරොත් වට්ටක්ක ටික බෙරි වෙන්න පුළුවන්. ඉතින් බෙරි වුණොත් රහ නැහැ. ගොඩාක්ම අඩුවෙන් එකතු කරන්නත් එපා. එතකොට වට්ටක්ක ටික තම්බ ගන්න අමාරු වෙනවා. ඉතින් අපි තම්බ ගන්නේ මද ගින්දරේ. ඒක නිසා නිසි ගානට වතුර එකතු කරගන්න එක හරියම වැදගත්. ඉතින් තම්බෙන ගමන් හොඳට කලවම් කරන්න ඕන. එතකොට තමයි ඔක්කොම කෑලි ටික එක හා සමානව තැම්බෙන්නේ. ඉතින් අපි දැන් බලමු පොල් මිශ්‍රණය කොහොමද අඹරගන්නේ කියලා. මොනවද එකතු කරන්න ඕන කියලා. ඉතින් පොල් ටික අඹරගනිද්දී මම මුලින්ම කරන්නේ අබ එකතු කරනවා. අබ තමන්ගේ රස අනුව එකතු කරන්න පුළුවන්. මම එකතු කරනවා මේස හැඳි 3 කාලක් විතර. දැන් අබ ටික හොඳට ඇඹරුණාට පස්සේ ඊළඟට මම එකතු කරනවා ගම්මිරිස්. ගම්මිරිස් ඉතින් තමන්ගේ රස අනුව එකතු කරන්න පුළුවන්. මම එකතු කරනවා මේස හැන්දක් විතර ගම්මිරිස්. දැන් අබයි ගම්මිරිස් ටික හොඳට ඇඹරුණාට පස්සේ මම ඊළඟට එකතු කරනවා කහ. කහ මේස හැඳි
කාලක් භාගයක් විතර වගේ එකතු කරනවා. මේ තරම් විතර. ඊට පස්සේ ලුණුයි කහයි ටික ගම්මිරිසුයි අබයි එක්ක හොඳට ඇඹරෙන විදිහට අඹර ගන්න ඕන. ඊට පස්සේ පුළුවන් සුදු ලුණු බික් 3-4ක් විතර එකතු කරලා ඒකත් කොටා ගන්න. මම රතු මිරිස් නම් එකතු කරන්නේ නැහැ. මම කැමති අම්මිරිස් රසටයි ගම්මිරිස් රසටයි මේක උයාගන්න. රතු ලුණු ගෙඩි මම නම් රතු ලුණු වැඩියෙන් එකතු කරන්න කැමති. 5-6ක් විතර රතු ලුණු එකතු කරන්න පුළුවන්. දැන් ඊළඟට මම කරපිංච එකතු කරනවා. දැන් මම කරපිංච ටිකත් හොඳට අඹර ගන්නවා. ඉතින් මෙන්න මේ ගානට ලුණු සුදු ලුණු කරපිංච ටික ඇඹරුණාට පස්සේ අපිට පුළුවන් පොල් එකතු කරන්න. මම අද එකතු කරනවා පොල් කෝප්පයක් එකමාරක් විතර. ඉතින් තමන් කැමති ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. තමන්ගේ වට්ටක්ක ප්‍රමාණයත් අනුව. වට්ටක්ක කෑලි ටික එක හා සමානව තැම්බෙන එක හරි වැදගත්. ඉතින් ඒක නිසා තමයි මම මේ නිතරම කලවම් කරන්නේ. ඒ වගේම පියන වහන එකත් හරි වැදගත්. මොකද අපි වතුර චුට්ටයිනේ පාවිච්චි කරේ. ඉතින් ඒක නිසා පියනෙන් වහලා තමයි තඹ ගන්න ඕන. මට හිතෙන්නේ දැන් හොඳට තැම්බිලා වගේ. ඉතින් මෙන්න මේ වෙලාවේදී අපිට පුළුවන් පොල් එකතු කරන්න. මේ බලන්න වට්ටක්ක කෑලි ටික හොඳට තැම්බිලා මීට වඩා තැම්බෙන්න දෙන්න එපා. මීට වඩා තැම්බුණොත් බැරි වෙනවා. ඉතින් එතකොට රස නැහැ. මෙන්න මේ ගානට තැම්බුනහම තමයි හොඳ. ඉතින් මේ වෙලාවේදී ඇත්තටම මට හොඳ සුවඳකුත් එනවා. ඉතින් දැන් මම පොල් ටික එකතු කරනවා. ඉතින් පොල් එකතු කරත් එක්කම ලිප නිවන්න ඕනේ. ලිප නිවලා ඒත් එක්කම හොඳට වට්ටක්කයි පොළුයි එකට කලවම් කරන්න. ඊට වඩා වෙලාවක් ලිපේ ගින්දර තියන්න එපා. එහෙම වුණොත් නිකන් තෙල් ගතියක් එනවා පොල් වල. එහෙම වුණොත් රස නැහැ. ඉතින් හොඳට කිරි රසට ගන්න අපි ලිප නිවන්න ඕනේ.